විවිධ ප්‍රදේශවල මේ පාතාලය සම්බන්ධයෙන් විවිධ පෝස්ටර් ප්‍රදර්ශනය වෙනවා. මේ සම්බන්ධයෙන් මොකක්ද ගන්න ක්‍රියාමාර්ගය? අතෝෂෙම්ම පසුගිය දවසක මහරගම් ප්‍රදේශ උසන් භූමිය ළඟ කලකට කලින් මියගිය සංවිධානාත්මක අපරාධකරුවෙක්ගේ නම ඒකට අමතල ඉවරලා වෙනදක් ප්‍රදර්ශනය කරලා තිබ්බා. ඒ සම්බන්ධව මහරගම් පොලිසියෙන් බුද්ධි ආචාර්යවරුන් මම පොලිස් තුන්නා කවුරුන් විසින් මේ නැවතුමක් මියගිය ධර්ම ගණයේ අපරාධකරුවන්ට නැත්නම් මතුජාවරන් කරුවන්ට මෙරතට දහස් ගණනක් ධර්මයින්ට කුඩු ගස්සපු දහස් ගණනක් ධර්මයේ විනාශ කරව ඒ වගේම මිනිස් ජීවිත වටිනා ජීවිත ගණනාවක් බිලිගත්තු මේ වගේ පාතාලයින්ට කවුද පණ දෙන්න උත්සාහ කරන්නේ කියන සම්බන්ධ පරීක්ෂණ පවත්වන්න කියලා ඒ වගේම ඉඩ දී කීපිට සුබ සඳහන් කළා වගේම නගරයේ නුපුති ස්ථානවල තිබිලා පාතාලයට ප්‍රතිවිරුද්ධ ආකාරයේ පෝස්ටර් කීපිට ප්‍රදර්ශනය වෙලා තියෙනවා. ඉතින් ඔබ දන්න විදිහට මේ සංවිධානාත්මක අපරාධ කල්ලි කණ්ඩායම් අතර මරා ගැනීමේ සපනක් තමයි තියෙන්නේ. එක් කණ්ඩායමකින් එක් කෙනෙක් වී යනකොට අනෙක් කණ්ඩායම සතුටු වෙනවා. ඒ අය උණු උස්සනවා. අනිකට නමුත් මේ රංගනය මම ඉතා පැහැදිලිව කියනවා මේ අවසාන රංගනය. මේකට කිසිසේ පිළිතියක් නැහැ. ඉතාම හොඳ සැලැස්මකට අනුව පාතාලය තුරන් කිරීම මෙහෙම කරලා තියෙන්නේ. මේ සංවිධානාත්මක අපරාධ කල්ලිවලට සම්බන්ධ 800කට එහා පැත්තේ පාතාලයෙන් පපුගේ මාස 3-4 කාර්ය දාතනව ගන්න. ඒ නිසා මට ඒ සංඛ්‍යාවල කියන විශ්වාසයි දඟලෙවුත් දඟලන අයට අවශ්‍ය ප්‍රතිඋත්තර පොලිසියෙන් ලැබෙයි. ඒ නිසා තමන්ගේ පාඩුවේ රටේ තියෙන නීති නිගරුකරලා ජීවත්වන කවුරුත් කටයුතු කළ යුතුයි. ඒ නිසා පෝස්ටර් ගසා ගැනීමෙන් තමන්ගේ අදහස් ප්‍රකාශ කිරීමෙන් ප්‍රදර්ශනය කරන්න එපා තමන් පාතාලය කියලා ඉවරලා එමුණුත් එහෙම තමන්ට වැඩ වරදි කියලා තමයි කියන්නේ. ඔවුන් දහුන් අතර කුලල්කා ගැනීම තුළ ජනතාවගේ ආරක්ෂාවට යම් පිළිබාධයක් ජනතාවටගේ ආරක්ෂා සදා තමයි පොලිසිය හැමදේම කරන්නේ. ඔබ දන්නා පොගේ මාස දෙකහමාරක් කාලය තුළ කිසිම සිද්ධියක් වෙලා නැහැ. දැන් මේ සිද්ධියක් සිද්ධ වුණා. ඒ සිද්ධිය සුළු මුලදී කරගෙන මම පවතිනවා. ඒ වගේම කොළොන්න ප්‍රදේශයේ සිද්ධියක් වුණා. ඒකේ අපරාධ කරන අතර ගමන් දිනවා. ඒ නිසා අපරාධයක් වූ සැනින් ලෝකයේ අනික් රටවල පොලිසිය හා සමානවම නැත්නම් ඊටත් එහා ගිහිල්ලා අපේ විමර්ශකයන් විසින් ඉතා කෙටි කාලයක් තුළ අපරාධ කරුවන් සහ පාවිච්චි කරපාගය දාගන්න ඒ ආකාරයට සියලු මෙහෙයුම් දියත් වෙනවා. ජනතාවට පෙනෙන ආකාරයෙන් හා නොපෙනෙන ආකාරයෙන් අපි ජනතාවට පෙනෙන ආකාරයෙන් ඒක ප්‍රදර්ශනය කරන්න කෙරුවොත් කෙනෙක් කියලා වෙලා මේක ප්‍රදර්ශනය කරන්න හදනවා. එහෙම නැත්නම් වෙලා සංදර්ශන පාත්‍රන. ඒ නිසා අපි නොපෙනෙන ආකාරයෙන් මෙහෙයුම් කරගෙන යනවා. ඒ වගේ ප්‍රතිලාභයක් සමහ ජනතාවට මේ පාතාල බීතියෙන් තොරව ඉන්න පුළුවන් වාතාවරණයක් ඇති කරනවා. ඉතින් අපි මේ தත්වය ওই සියලු දිනාට කලින් අඳුරගෙන තමයි ගිය අවුරුදු දෙසැම්බර් මාසයේ අපි මේක ආරම්භ කළේ. ඒක සමහර අය කිව්වා මේ මෙහෙම ප්‍රශ්නයක් නැතුවම නිකන් ප්‍රදර්ශනය කරන්න නැත්නම් සංදර්ශන පාත්‍රන උත්සාහ කරනවා කියලා නෑ. ඒක ප්‍රශ්නයක් තිබ්බා. අපි මේ වෙනකොට ඕකෙන් 4-3 කඩලා තියෙනවා. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතුරු වෙලා ඉන්න කීප දෙනෙක් ඉවර වෙන්න කලින් තමන්ගේ අවසන් සංදර්ශන දාන නිසා මම ඒකට කිසිසේත්ම සලීමක් වෙන්නේ නැහැ. ඒ මෙහෙයුම් ඒ ආකාරයට තමයි ඉඳ ප්‍රබල කරේ. තව අපි කරන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. අපි ඊතරම්ට තාම යන්නේ නැතුව මේ සීමාවෙන් අපි ඉන්නේ. සර් ඒ වගේම සර් විදේශ රටවල් වල සිටින දුර්වල ප්‍රබල ගණේ අපරාධ කරුවන් සර් තර්ජනය කරනවා පොලිස් නිලධාරීන්ට සහ කලකේන්දර ක්‍රියාත්මක වෙන දෙයක් නේ මේ රටේ අපරාධ කරලේ වරලා පණගත්තු පාතාලයෙන් මැද කරදි කරගෙන වල සාවද පොලිසියෙන් ලැබුණා දුක්කට මාර්ගයෙන් තමයි ක්‍රී වගේ දේවල් අදී විච දේවල් නෙමෙයි කලකේන්දර වෙන දේවල් මේක සිද්ධියක් වුණාම මේකට මුවා වෙලා තව ඉන්න nari එහෙම නැත්නම් මෙල්ලේ වෙලා බය හැංගිලා ඉන්න මිනිස්සු කෝල් දාලා මිනිස්සු බය කරනවා වගේ දේවල් වෙනවා ඒ නිසා ඒ වගේ කලබල වෙන්න එපා අපි කොහොම සිස්ටම් එකක් නැත්නම් ක්‍රමානුකූල රූපිල්ල කරනවා කියන්නේ අපි දුබායිවල සංවිලයින අපරාධ කරවගේ ලයිස්තුව එකෙත් එක දීලා ඒ සම්බන්ධ ගඳුරු කරගෙන ඉන්න ඔබ දැක්කා ගිය සමානෙත් දෙන්නේ කියලා අපි ඒ වගේම යුරෝපීය න්‍යාය සම්බන්ධ රටවල් එක්ක කටයුතු කරගන්නේ ඔය සියලු අංශයන් සම්බන්ධයෙන් අපේ මේ මෙහෙයුමට ඇතුළත් වෙලා තියෙනවා. විදේශ රටවල් වල ඉන්න අය, වන්දනාගාරේ ඉන්න අය, එළියේ ඉන්න අය සම්බන්ධයෙන් ඒ හැම විදිහකටම අවධානය යොමුලා තියෙන්නේ. මේ රටේ වහ ජනතාවට බියතොර ඉන්න පුළුවන් වාතාවරණයක් ඇති ඔබ දැක්කා පසුගිය දවස්වලදී ඇමරිකා සජනපදයේ මැතිවරණ විචාරක සීමක සිද්ධ වෙච්ච දේවල් නිසා අහඹුලෙස මෙවැනි සිදුවීම් විය හැකි සම්බන්ධතාවයක් තියෙනවා. සමාජයේ නීති විරෝධී විපරස් තියෙනවා නම් එමෙල්ලේ බලලා ඒවා පත්තු කරන්න පුළුවන් මිනිස්සු ඉන්නවා නම් මේවා වීමේ හැකියාවක් තියෙන නිසා අපි ක්‍රමානුකූලව මේක විනාශ කරමින් පවතින ස්ථීර වශයෙන් වෙනස් කරනවා. මේ නිසා ඒකට අවශ්‍ය මුහුද සහය ලබා දෙන්න කියලා.